ගුණ නැණැති මහා ඇමති සරත් ඒකනායක අංක 32 මහනුවරින් වැඩිම මනාපයෙන් මධ්‍යම පළාත් ප්‍රධාන අමාත්‍ය ධූරයට නැවතත්පත් කරනවා. එක්සත් ජනතා නිදහස් සන්ධානයේ අපේ මනාපය ඔබට අවදි කරනු මැන හැම හදවත් තුල සතුට පිපිදෙන උදා එක්සත් ජනතා නිදහස් සන්ධානයේ අපේ මනාපය ඔබට අංක 32 සරත් ඒකනායක මහල් අපේ රටක් නිදහස් නිවහල් අපේ රටක් ජයග්‍රහණය ඔබගේ උරුමයයි ජයග්‍රහණය ඔබගේ උරුමයයි සරත් ඒකනායක අංක 32 මෙවරත් වැඩිම මනාපේ මධ්‍යම පළාත් මහ ඇමති ධූරයට නැවතත් පත් කරමු නැගී සිටින්නට අත දිගු කරන පියෙකු වගේ මහානායකයෙක් ගුරුවරයෙකු ඉංජිනේරුවරයෙකු කලාකරුවෙකු හොඳ මනුෂ්‍යත්වයක් ඇති උගත් ශ්‍රී ලංකාවේ වැඩිම කාලයක් මහ ඇමති ධූරයට පත් වූ සරත් ඒකනායක අංක 32 මෙවරත් වැඩිම මනාපේ මධ්‍යම පළාත් මහ ඇමති ධූරයට පත් කරමු අපට අහිමි කළ අපේ කමට යලි පන පොවන පන ඇති මිනිහෙක් එක්සත් ජනතා නිදහස් සන්ධානයේ පැතුම ඔබයි එක්සත් ජනතා නිදහස් සන්ධානයේ පැතුම ඔබයි සරත් ඒකනායක අංක 32 මහනුවරින් වැඩිම මනාපයෙන් මධ්‍යම පළාත් ප්‍රධාන අමාත්‍ය ධූරයට නැවතත්පත් කරමු උස් මිටිකම් සීමා නොත කාලන සැමට සමානව ඒකනායක නුඹ අපේ නායක සරත් ඒකනායක අංක 32 එක්සත් ජනතා නිදහස් සන්ධානය නොමිනිස්කම් රජ කිරුළු බලඳිනා නොමිනිස්කම් රජ කිරුළු බලඳිනා ශ්‍රී ලංකාවේ හදවත මධ්‍යම පළාතයි එහි එදත් අදත් හෙටත් මහ ඇමති ඔබයි සරත් ඒකනායක අංක 32 අවදි කරනු මැන හැම හදවත් තුල සතුට පිපිදෙන උදායිරක් මෙවරත් බුලත් කොළයට මනාපය සටහන් කර අංක 32ට ඔබේ මනාපය සටහන් කර සරත් ඒකනායක මැතිදුන් නැවතත් මහනුවරින් වැඩිම මනාපයෙන් එක්සත් ජනතා නිදහස් සන්ධානයේ ප්‍රධාන අමාත්‍ය ධූරයට පත් කරමු අපේ රටක් නිදහස් නිවහල් අපේ රටක් ගුණ නැණැති මහා ඇමති සරත් ඒකනායක කළ ගුණ ඇති අපේ මනාපය ඔබටයි